Hi guys, welcome back to my channel. අද අපි යන්නේ Jupiter ඒ meme token එක redeem කරන්න. මම කලින් වීඩියෝ එකේ කිව්වා ඔයගොල්ලෝ මතක ඇති දැන් සතියකට විතර කලින් Jupiter එකෙන් airdrop දෙකක් එනවා කියලා. එකක් Jupiter airdrop එක අනිත් එක meme token එක. ඉතින් අද meme token එක release කරනවා කියලා Jupiter එකෙන් announce කරලා තිබ්බා. අපි බලමු අපිට කීයක් හම්බෙයිද කියලා මේ token එකේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි දැන් ඔයාලට පේනවා මම මේ ඉන්නේ වෙන් කියන ටෝකන් එක ගන්න වෙබ්සයිට් එකේ. මේ තියෙන මගේ wallet එක කනෙක්ට් කරලා ඊට පස්සේ අපි පල්ලෙහාට ගියාම ඔයාලට පේනවා තව තප්පර හරියටම 25කින් මේ ටෝකන් එක එනවා. එතකොට අපිට පුළුවන් එක්කෝ ටෝකන් එක ආපු ගමන් විකුණන්න නැත්නම් තියාගෙන ඉන්න. මෙන්න මෙතන මේ claim now කියලා තියෙන බටන් එක තව press කරන් තියෙන ටෝකන් එක ආවහම. එතකොට පලට පේනවා මෙන්න මෙතන තව තප්පර 6යි තියෙන්නේ. එතකොට මේ මෙතන මේ පල්ලෙහා තියෙන බටන් එක රත් පාටට පත් වෙනවා. එතකොට claim කියලා වටනාම ආඩු පුළුවන් ඒ coins ටික වගේ wallet එකට ගන්න. දැන් මම claim කියන එක press කරා. ඊට පස්සේ මේ transaction එක confirm වුණාට පස්සේ පාඩු පුළුවන් ඒ සල්ලි ටික ඕන මාරු කරන්න නැත්නම් මේ tokens ටික තියාගෙන ඉන්න. තව කියන්න ඕන දෙයක් තමයි මේ Jupiter කියන DEX එක ඒ වෙබ්සයිට් එකේ ඔයා ගිය මාස 6 දී මොකක් හරි transaction එකක් කරා නම් ඔයාටත් මේ වගේම tokens 6,43,000ක් ගන්න පුළුවන්. ඒ කියන්නේ Jupiter එකෙන් කියලා තියෙනවා හරියටම මිලියන එකකට ඒ කියන්නේ usersලා මිලියන එකට වැඩි කට්ටියට මේ airdrop එක ගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ අපි නිකන් හිතුවත් ඩොලර් එක ටෝකන් ඔය තියෙන 6,43,000ටම ඩොලර් 20ක් හම්බෙනවා කියලා. ඒ කියන්නේ මිලියනයකට ඒ ගානම හම්බෙනවා. ඒ විතරක් නෙමෙයි. තව මේ ටෝකන් එක 30 වෙනිදා වෙද්දි කවුරු හරි ගන්න නැතුව හිටියොත් ඒ තියෙන ටෝකන් ඔක්කොම බර්න් කරනවා කියලාත් කියනවා. ඉතින් අපි බලමු දැන් මේ transaction එක confirm වුණාම මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ මම පෙන්නන්නම් දැන් ඕගොල්ලෝ මේ දැන් token එක sell කරනවා නම් කීයකටද sell කරන්න පුළුවන් කියලා. තවමට කියන්න ඕන දෙයක් තමයි මේ වීඩියෝස් බලද්දී ඔයාලට සමහර විට තේරෙන්නේ නැති ඇති මොනවද මේ airdrop ඒ වගේම මේවා කොහොමද ගන්න ඒ වගේ දේවල්. ඒ නිසා මම මේ වීඩියෝ එක උඩින් දාලා තියෙනවා මම කලින් කරපු වීඩියෝ එකක්. ඒකේ තියෙනවා මොනවද airdrops කියන්නේ, airdrop වලින් ඔයගොල්ලෝ කොහොමද සල්ලි ගන්නෙ, ඒවට හරියන wallets හදාගන්නේ කොහොමද, ඒ වගේ අපි කොහොමද transaction කරලා තියන්න ඕනේ මේ වගේ දේවල් ගන්න මම ඒ ඔක්කොම කියලා දීලා තියෙනවා. ඒ වීඩියෝ එකේ link එක උඩින් තියෙනවා. ආට ගිහලා එකෙන් බලන්න පුළුවන් මේ airdrops ගන්න කොහොමද කියලා. හරි අපි දැන් token එක claim කරාට පස්සේ Jupiter exchange එකට ආවා. DEX එකට. DEX එකට ආවම ඔයාලට පේනවා මෙන්න මෙතන කියලා තියෙනවා මේ මිලියනයකට usersලාට මේ token එක ගන්න පුළුවන් කියන්නේ. ඒ කියන්නේ Jupiter විතරක් නෙමෙයි. ඔයාලට NFT එම හොද NFT තිබ්බනම් ඔයාලටත් පුළුවන් මේකේ tokens ගන්න. දැන් ඔයාලට පේනවා මෙතන මම ගත්ත ගානයි මෙතන 8 ලක්ෂ ගානක් පෙන්නනේ. මම ළඟ ඩොලර් 20 ගානක් wallet එකේ තියලා එකෙන්වත් තව token ටිකක් buy කරා. ඉතින් මේ 6,43,000 මම sell කරා නම් දැන් මට මෙන්න මේ ගාන හම්බ වෙනවා. ඒ කියන්නේ ඩොලර් 78ක් නැත්නම් 79ක්. ඒ කියන්නේ අංකවේ ගානින් ගාන මම දාන්නම් මේ වීඩියෝ එකේ යහපැත්තේ. ඉතින් මෙන්න මෙතන මේ swap කියන බටන් එක press කරා නම් මට පුළුවන් මේ සල්ලි ටික එහෙමම අරගෙන Solana වලට මාරු කරලා ඒ ටික Binance එකට යවලා Binance එකෙන් රුපියල් වලට මාරු කරගන්න. ඒ විදිහට තමයි Jupiter එකේ meme token එකේ airdrop එක වෙන්නේ. ඒ විදිහට අපිට පුළුවන් free සල්ලි ගන්න. ඒ විදිහ දැන් මම ඊළඟට කියන්නම් Jupiter drop එක ආවම ඒකේ ගාන කීයක් වේද කියලා. වීඩියෝ බලද්දී thank you. ඔයගොල්ලෝ දැක්කා අපි redeem කරගත්ත ගාන. ඉතින් ඔය වගේ තවත් airdrops ගැන විස්තර හැමදේම දැනගන්න ඕන නම් YouTube channel එකට subscribe කරලා තියාගන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.